ආයුබෝවන් සුබ දවසක් හැමෝටම. ඉතින් අද අපි බලමු කොහොමද මේ ගහකට පොහොර දාගන්නේ කියලා. ඉතින් අපි විවිධ වීඩියෝ අරන් ඇවිත් තියෙනවා ඔයගොල්ලන්ට දැනුම ලබා දෙන්න. මේකත් ඒ වගේ අපෙන් පැල අරගෙන අපෙන් බෑග් කරගෙන හදන කට්ටිය අපෙන් නිතර අහනවා පොහොර දාන්නේ කොහොමද? ඒ ප්‍රශ්නෙට තමා මේ අපි උත්තරේ දෙන්න යන්නේ අද. ඉතින් පොහොර දාගන්නේ අපි මුලින්ම දැන් මං අද මේ දාගන්න යන්නේ යාරමිලා ටාගට්. දැන් මේකේ කරල් හැදෙන කාලය ඇවිත් තියෙන්නේ. එතකොට ටාගට් එකට යන්න ඕනේ. ඉතින් මේ ගහකට අපි දාගන්නේ ග්‍රෑම් 10ක වගේ ප්‍රමාණයක්. ඒක ඔයගොල්ලන්ට ස්කේල් එකක් තියෙනවා නම් මැනගන්න පුළුවන්. එහෙම නැත්නම් ගිනි පෙට්ටි පියනක් වගේ අරගෙන ඒකෙන් මැනගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය ගිනි පෙට්ටි පියනකට අල්ලන්නේ ග්‍රෑම් 10ක වගේ ප්‍රමාණයක්. ඕක අතට හුරු කෙනෙක්ට අතට ගත්තාම ග්‍රෑම් 10 හුරු පුරුදු විදිහට දාගන්නත් පුළුවන්. ඉතින් මේක දාගන්නේ මෙහෙම අරගෙන මේ ගහ වටේට දමා දාගන්න ඕනේ. මුල ළඟ එක තැන දාගන්න නැතුව බෑග් එක වටේට මේ විදිහට මේ ග්‍රෑම් 10 දාගන්න ඕනේ. හරි. මෙහෙම දාගෙන පැල ටික ඔක්කොටම දාගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ මෙහෙම පොඩ්ඩක් මුල්ලුවක් වගේ අරගෙන පොඩ්ඩක් මේක අවුස්සන්න. හරි. මෙහෙම කරලා ඊළඟට වතුර දාගන්න තියෙන්නේ. සිම්පල් දෙයක් තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් වගාවට පොහොර දාගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. Green Beet Ceylon Private Limited. Farming smarter, growing greener.